ට්‍රැවල් ඩයිරි 5 වෙනි පිටුවට ආයුබෝවන්. ගංගා නිම්නයක කූඩාරමකට වෙලා ගිනිමෙලයක් ඉස්සරහ ගෙවෙන විවේකී රූප රචනාවක් විඳින්න 5 වෙනි පිටුවට ගොඩවදින ඔයාලාද ගංගා නිම්නයකට නම් නෙවෙයි රැගෙන යන්නේ. කඳු වලල්ලකින් වට කරගෙන ගිරිශිඛර තරණය කරමින් උතුම් වූ සම්බුද්ධ පාද පද්මේ වන්දනා කරගන්නයි මේ සූදානම. රත්නපුර පලාබද්දල මාර්ගය හරහා රජමාවතින් සමනල අඩවියට පිවිසලා මේ විදිහට ගමන පටන් ගන්නේ හරියටම රාත්‍රී 12ට. කෑලි කැපෙන අන්ධකාරයේ පලාබද්දල දේවාල භූමියෙන් ඇරඹි මේ කරුණාව පවනැල්ල ලිහිණි අම්බලම කටුකිතුල වංගුව හරහා කළුගඟ ඔස්සේ ගජමාන්සලේ මදක් විවේකය අරගෙනම ඉදිකටු පානේ ගෙත්තමකුත් ගෙත්තම් කරගෙන ධර්මරාජගල තරණය කරමින් සීත ගඟුලෙත් එබිලා මකර තොරණ හරහා සුලං කපොල්ලි සුළඟ කපාගෙන මුඩමළුවට කරුණා කරන්නයි මේ හදන්නේ. වැස්සකට අතවැනුවේ නැති නිසාද සීත ගඟුලේ දිය ප්‍රාණය මේ විදිහට ගලා බසින්නේ හරියට ගිලන්නු ගිලණෙක් වගේ. අපිත් එක්ක එකතු වෙලා ඉන්න ආදරණීය හදවත් වලින් හැමදාම වගේ අදත් ඉල්ලන්නේ මේ සුන්දර වනාරණේ මතක සටහන් සමග සියල්ලම ගමන් මල්ලේ පුරවාගෙන පාද සටහන් විතරක්ම අඩවියේ තියලා යන්න අමතක කරන්න නම් එපා. මහා ජල කඳක් එක්ක මුහුදට ඇදගෙන යන මේ කළු ගඟේ තිඹිරිගය මෙන්න මේ විදිහට ඊටාම සිහින්දිය කඩਿੱත්තකින් තමයි ආරම්භ වෙන්නේ.
කඳු මුදුනට නැග එන විට පුංචි දෙපා රිදෙයිනුමේ නැංග කන්ද බැස යන විට රිදුණු දෙපා සුවයි ඉබේ. මේ විදිහට කවියෝ කිව්වත් සිරිපා කරුණාව ඉතාම අසීරු කොටස වන්නේ මේ අධීරය කිව්වොත් ඔබත් මා එක්ක එකඟ වෙයි. කොහොම වුණත් ඒ ශ්‍රද්ධාවත් මහන්සියත් විඩාවත් සමග මේ සුන්දර දසුන් රස විඳිමින් මේ කරුණාව අවසන් කරන නිසා හිත වගේම ගතත් අනේප වෙන්නේ බොහෝම ඉක්මනට. පුළුවන් තරම් දුර ඇවිද යන්න හරි පරිස්සමට. එහෙනම් ට්‍රැවල් ඩයරි 6 වෙනි පිටුවෙන් හමු වෙනතුරු ඔබට සුබ දවසක්.